Binance exchange එකේ අද හඳුන්වා දීපු Binance Web3 wallet එක දැන්ම හදාගමු. Web3 project හරහා අපිට ලක්ෂ ගණන් මුදල් උපයන්න පුළුවන්. මම අනිවාර්යයෙන්ම ඔයාලව ඒ ගැන දැනුවත් කරනවා. දැන් මම මේ කතා කරන්න යන්නේ Binance එකේ හඳුන්වා දීපු Binance Web3 wallet එක ඉතාමත් පහසුවෙන් හදාගන්න යන්නේ කොහොමද කියලා. ඔයාලට කරන්න තියෙන්නේ Binance app එක open කරගන්න. Binance app එකේ දකුණු පැත්තේ යටින්ම තියෙනවා wallets කියලා. මෙන්න මේ wallets කියන එක touch කරගන්න. හරි ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඕපන් වෙනවා මෙන්න මෙතන exchange කියන එකට එහා පැත්තේ තියෙනවා web3 කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් උඩම තියෙනවා web3 කියලා මෙන්න මෙතන ටච් කරගන්න. හරි ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඕපන් වෙනවා මෙන්න මෙතන යටින් තියෙනවා කහ පාටින් create wallet කියලා මෙන්න මේක ටච් කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් creating wallet කියලා මෙන්න මේ විදියට ප්‍රතිශතයක් විදියට 95 96 මෙන්න මේ විදියට දැන් වැටෙනවා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන් අපි අපේ Web3 wallet එක Binance Web3 wallet එක හදාගත්තා. දැන් මේක ක්‍රියේට් වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් නවත්තන්න එපා. ඔයාලා ඊළඟට කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා backup your wallets now කියලා මෙන්න මේක ටච් කරගන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් characters 6කට වඩා යොත් password එකක් ලබා දෙන්න තියෙනවා. දැන් ඔයාලා හොඳට මතක ඉන්න password එකක් මෙන්න මේකට ලබා දෙන්න. හරි ඔන්න මම characters 6කට වඩා ඒ කියන්නේ අකුරු ඉලක්කම් 6කට වඩා වැඩි password එකක් ලබා දෙන්න ඕනේ. ඒක ලබා දීලා continue කියලා දෙනවා කහ පාටින් මෙන්න මේ continue කියන තැන ටච් කරන්න. හරි මෙතන වැදගත්ම දේ තමයි මේ ලබා දෙන password එක අනිවාර්යයෙන්ම ඔයාලට මතක තියෙන්න ඕනේ. ඔයාලට මේ password එක අමතක වෙනවා නම් දැන්ම ඔයාගේ password එක මතක තියෙන තැනක නැත්තම් හොයාගන්න පුළුවන් වෙන තැනක ලියලා තියාගන්න වෙන කෙනෙකුට ඒක හොයාගන්න බැරි තැනක. බැරි වෙලාවක් ඔයාලට මෙන්න මේ password එක අමතක වුණොත් ඔයාලට සිදු වෙනවා ඔයාගේ wallet එකේ හිමිකාරීත්වය අහිමි කරගන්න. ඒ කියන්නේ ඔයාලට මෙන්න මේ wallet එක අය access කරන්න බෑ. නැවත මේ password ලබා ගැනීමට හැකියාවක් නැහැ. recover කරගන්න බෑ. ඒක නිසා අනිවාර්යයෙන්ම හොඳ මතක ඉන්න password එකක් ලබා දෙන්න. හරි ඊළඟට ඔයාලා මෙන්න මෙතන තියෙන හරි සලකුණ උඩ touch කරන්න. මෙතනදී මම මේ කියපු දේවල් තමයි මේ හරි ලබා දීලා ටික් කරගන්න තියෙන්නේ. ඊළඟට continue කියන එක ටච් කරගන්න. හරි මම iPhone එකක් පාවිච්චි කරන නිසා මෙන්න මේ විදිහට backup කරන්නද කියලා අහනවා iCloud වල. මෙතන backup කියන එක ලබා දෙන්න තියෙන්නේ. හරි ඔන්න අපි දැන් සාර්ථකව අපේ wallet එක backup කරගෙන තියෙන්නේ. මෙතන okay කියන එක ලබා දෙන්න. හරි මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට Binance Web3 wallet එක ඉතාමත් පහසුවෙන් හදා ගන්න හැටි ගැන හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඔයාලට මොනියම් හරි ගැටලුවක් ආවොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මම ඔයාලට රිප්ලයි වීඩියෝස් ලබා දෙනවා කොහොමද මේ ගැටලු නිරාකරණය කරගන්නේ කියලා. ඒ වගේම මම හිතනවා දැනටමත් ඔයාලා මේ Binance Web3 wallet එක හදා ගන්න ඇති කියලා. ඊළඟට මම මෙන්න මේකේ එකින් එක ගැන පැහැදිලි කරනවා. මොනවද මේ Web3 wallet එකක් කියන්නේ? ඇත්තටම මොකක්ද මේකෙන් වෙන්නේ? ඉතින් කොහොමද අපි Web3 project හරහා හොඳ මුදලක් උපයන්නේ? මේ හැම දෙයක් ගැනම එකින් එක පැහැදිලි කරලා ඔයාලට වීඩියෝස් අරන් එනවා. ඉතින් මේ වීඩියෝ එකට ඒව ඇතුළත් කරන්න යන්නේ නැහැ. මොකද එහෙම ඇතුළත් කරන්න ගියොත් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක දික් වෙලා ඔයාලට බෝරින් වෙනවා. ඒක නිසා එකින් එක මේ හැම දෙයක් ගැනම පැහැදිලි කරනවා. ඔයාලා ක්‍රිප්ටෝකරන්සි වලින් හොඳ ආදායමක් උපයන්න අවශ්‍ය කෙනෙක් නම් දැන්ම SL Tutorial YouTube නාලිකාව subscribe කරලා එකතු වෙලා ඉන්න. මම මේවා ගැන නොමිලේ ඒ කියන්නේ කිසිදු මුදලක් ගන්න නැතුව මේ හැම දෙයක් ගැනම කියලා දෙනවා. ඒ වගේම ඔයාලා දන්නවා SL Tutorial YouTube නාලිකාවේ මේ වෙනකොට පාඨමාලාවක් කරන්න වෙලා දෙනවා ක්‍රිප්ටෝකරන්සි. ඒ පාඨමාලාවේ ඉතිරි පාඩම් මේ සතිය තුල ආරම්භ වෙනවා. ඊට අමතරව තවත් සුවිශේෂී දෙයක් ඔයාලට කියන්න තියෙනවා. ඒ තමයි අලුතින්ම පටන් ගන්නවා තවත් පාඨමාලාවක්. ඒ පාඨමාලාවට නවක සිසුන් බඳවා ගන්නවා. කිසිදු මුදලක් ඔයාලගෙන් අය කරන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම පාඨමාලාව අවසන් වෙනතුරු නොමිලේ.
ඒ වගේම තවත් ඔයාලට දෙයක් කියන්න ඕනේ. ඔයාලා කැමතිද VIP crypto signal channel එකකට නොමිලේ සම්බන්ධ වෙන්න? ඔයාලා දන්නවා මේ වෙනකොට signal channel තියෙන්නේ මාෆියාවක් වෙලා. ඒ කියන්නේ signal channel වලිනුත් මුදල් හම්බ කරගන්න හදන පිරිස වැඩි. ඇත්තටම හොඳ signal ලබා දීලා නෙවෙයි මේවා කරන්නේ. එහෙම හොඳ signal ලබා දෙන්න පුළුවන් සර්විස් එකක් තියෙනවා නම් මුදල් ලබාගෙන එහෙම කරත් කමන්නේ නැහැ. හැබැයි ලංකාව තුල මම දකින දෙයක් තමයි මේවා ගැන ඇත්තටම දැනුමක් නැති කට්ටිය තමයි බොහෝ දුරට කරන්නේ. ඉතින් ඒක නිසා SL tutorial YouTube නාලිකාව තීරණය කරා VIP crypto signal channel එකක් ඔයාලට නොමිලේ දෙන්න ඕනි කියලා හේතුව ඔයාලගේ මුදල් ආරක්ෂා කරගන්න. ඉතින් එකතු වෙන්න. ඒකේ link එකක් description එකේ දාලා තියෙනවා. මගේ කිසිදු සර්විස් එකක් මුදල් අය කරලා කරන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි ඔයාලට ලබා දෙන්නේ. හරි එහෙනම් මේ වීඩියෝ එකෙන් ඒ වැදගත් පණිවිඩ ගැන අවබෝධයක් ලබා ගන්න ඇති. ඉතින් වීඩියෝ එකේදී මම අරන් එනවා Web3 project හරහා කොහොමද අපි ලක්ෂ ගණන් මුදල් උපයන්නේ කියලා. ඇත්තටම මුදල් උපයන්න පුළුවන් මෙන්න මේ ගැන මම ඔයාලව අනිවාර්යයෙන්ම දැනුවත් කරනවා. මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක්.